දැන් මේ හාමුදුරුවොත් මේවා ගැනනේ කියන්නේ. සිසිවන උවන ඉඟ සුඟ ගත හැක මිටින හඳ වගේ මුහුණක් තියෙනවලු, ඉඟ සුඟ ගන්න පුළුවන්ලු මිටින්. අර මිරිකුව පාර වෙන්න ඇති නිසි පුළුල් කොළ. රියසක යුරු කරත්ත රෝද වගේ පුළුල් පස්සක්. යකෝ පස්ස ලොකු ඇති කරත්ත රෝද වගේ පුළුල් ආච්චිට හාල් කරන්නේ. යකෝ මෙහෙම දෙකයි වනන්නේ, අර දෙපැත්තේ ඉන්නේ උන් විසි වෙලා යනවනේ බං හද්දින් බං. මේ පිසර තන යකෝ පියයුරු හංසයෝ වගේ පියයුරු. පියයුරු තියෙනවා හරි. හංසයෝ වගේ බං. ආ හංසයෝ වගේ. දැන් ඔතනදී අපිට සැකයක් ඇති වෙන්නෙත් මෙහෙමයි බං. ඒ කියන්නේ දැන් හාමුදුරුවන්ට හඳ වගේ මූණ පේනවා හරි කියහන්. හරි ඉඟ සුඟක් පොඩි කියලා පේනවා කියලා හිතහන්කො කෙට්ටුයි කියලා. පස්සත් ලොකුයි කියලා නිකන් බාහිරින් පේනවා කියලා හිතපන්කො. හාමුදුරුවෝ කොහොමද පිසර තන දැක්කේ? සාදු ඔයා ගැන අපි සැකයි නේද?